ஐபோவன் தெருவன் சரணை யூடியூப் நாளிகாவே மகே ராவன் அஸ்ட்ரோலஜி சமக அத்தல் பெந்தகத் திஸ் விதிஸ் பிரேக்ஷக ஒபத்தமுன்னான்சேலாட்ட ஜயக்ராஹி ஹெட்டதாவசக் பிரார்த்தனா கரமின் அது மம இதிரிபத் கரண்டியான ஏ சுவிசேஷிம ஜோதிஷ விசேஷாங்க திதஹாஸ் விசிதேக வர்ஷே அவசான ரவிமாறுவ விசேஷம் ரவிமாறுவ கேள கிவம கிரகலவ ரஜதுமா இவாகேம ஒப்பட்ட மட பியதுமா கிரகலவ நாயகத்தே தரண ஏ உத்தும் கிரகதுமாகே மே வர்ஷேட்ட திதஹாஸ் விசிதேக வர்ஷேட்ட வேண அவசான கிரக சம்பிராப்தி கென கதா கரணகொட்ட கிரகலவ அக்ர புரோஹித கிரகதுமா சூப்பிரி கிரகதாரகாவ பிரஹஸ்பதி கிரகதுமாட்ட ஐதி திவா பலராசிய தனு ராசியட்ட பிவிசெனவா ஹரியட்டம திதஹாஸ் விசிதேகே டிசம்பர் மாசே தாசே வெந்தா உதே நமையாய் பனஸ் அட்டட இத்தின் தனு ராசியட்ட பிவிசிலா இவ்வகேம உபேந்திர கியன யோகியா எதிலா இவ்வகேம தர்ம கர்மாதிபதி ராஜயோகியா மே மாசேதி எதினவா விசேஷம் போஹோ லக்னவல்ட ஏக சுபபலை மா இதிரியேதி சந்தான் கரானம் ஏவாகேம தமாய் மே விசிதுங்கெனிதா டிசம்பர் மாசே விசிதுங்கெனிதா சிகுராத தவசே சந்துகிரகயா தனு ராசியட்ட பெமினிமத் சமகம சதுர்கிரகயோகியாக் எதினவா மே ரவி சந்திர புத சுக்கிர கியன மே கிரக சங்யோகே நிசா கிரகலவ மகா பெரலியாக் ஏகாத்மிக வேண விழாவுக்க ஒபகே லக்னேட்ட ஒபகே இதிரி ஜீவித்தேட்ட கொய் வகேத மே ஹெமதையாக் வென்னிம கியலா அப்பி விமசா பலமு ஏ வகேம தமாய் மம பகுகிய மே சாத்தி தேக்கேதி விசேஷம் டிசம்பர் மாசே பலாப்பல நிக்குத்கரண்ட பெரி உன ஹேத்துவ வெதியட் கதாகிரப்புவாம் மாட்ட எத்தரம் கேணவானங் இத்தாம் காரி பகுல வெடசட்டகனக் தமாய் தேன்னி மின் பெர வகே நிவை மமம தமாய் ஒபகே சியலும் அமதும் ஆமந்திரனேகரான்னி விசேஷம் வாட்ஸ்அப் மார்க்கேங் பமனாய் தென்ட சியலு கட்டயத்து கரணி முகத நேத்த மட்ட அமாருவி மே வேணத் பணிவிட மா ஜாலவலிங் ஏவ ஆமந்திரணே கரண்ட இவாகே மங் இல்லா சிட்டுவா சியலும பிரேக்ஷக ஒபதமுன்னாசெல்லாகே ஒப ஒபட்ட அவசியக்கரண ஜோதிஷ வெடசட்ட வெட கட்டயத்து கரவாக நீமட்ட வாட்ஸ்அப் மாத்தே பமனக்ம பாவித்தா கரணவானம் மட எத்தட்டும இத்தாம பகசுவாக் வேணுவா ஏ நிசா ஏகன மங் ஒபட்ட மெத்துவ மதக் கரணவா இதிங் குடக் கதாகரா டிசம்பர் மாசே மே தாசேவிந்தவின ரவிமாருவ ஒபகே லக்னேட்ட கொய் வகேது கேலா அப்பி விமசா பலமு மேஷ லக்னேய மேஷ லக்னேட்ட ரவிகே கிரக சம்பிராப்திய கொய் வகேது விசேஷம் கியான்டோன பகுகிய மாச தெக்க துன துல மேஷ லக்னே அய இத்தாம கரதர பாதக ராசிக்கிட்ட முகன பாகன ஹிட்டியா விசேஷம் அப்பி தென் டிசம்பர் மாசே தாசிவிந்த ரவி மாறுவகன கதாகரா நமுத் அப்பி கதாகரணும் அதைனட்ட ஏவாகேம் தமாய் நுவெம்பர் மாசே ரவி மாறுவாத்தேக்க மேஷ லக்னேட்ட அனேக வித பாதா கரதர எஹிம் பிட்டிம்ம எல்லவுனா விசேஷம் மேக பாதா கரதர நிசா விசேஷம் சல்லி நேதி உனாட்ட கமண்ணே வேணும் முன்வாத் நேதி உனாட்ட கமண்ணே நமுத் விசேஷம் தயாக் சித்தவுனா ஏக தமாய் எத்த வசியம் கேணவானங் ஒப்பட வச்ச பயானகம தத்தே ஒபகே மானசிக தத்தே ஒபகே மானசிக சந்திருஷ்டிய எத்தட்டும் கேணவானங் நேதி வேலாகியா ஏ ஹித்தே சனசும ஹொரு அரகன கியாதோ கியலா ஹித்துனா ஒபட்ட விசேஷம் ஹெம வேலாயம த்ராசேன் சந்தாபேங் இவாகேம ஹெம வேலாயம தமங் மொனோஹாரி தேக வரதிகாரியா நேத கேலா தமங்க ஹித்த தமண்ட சமஹர வேலாவட்ட தமண்ட சரதம் கரா இது ஏ நிசா ஒபட்ட மே ரவிகே கிரகமாறுவ கென கதாகரணகொட்ட அபிபலண்டோன
මේෂ ලග්න හිමියාට රවිට අයිති රාශිය මොකක්ද කියලා මේෂ ලග්න හිමි ඔබගේ පස්සන භාවය රවි ග්‍රහයට අයත් ඒ කියන්නේ පුත්‍රස්ථානීය විද්‍යාස්ථානීය ඒ වගේම ඔබගේ මෙලව වාසනාව ඔබගේ අත ගහපු දේ හරියන ඒ වාසනා ගුණේ පෙන්වන ස්ථානය තමයි පස්සන්න පස්සන්න අධිපති ග්‍රහතුමා තමයි දැන් වෘචික රාශියෙන් මිදිලා නමවන භාවයට සපැමිණෙන්නේ ඔබගේ නමවන භාවයට නමවන භාවයේ පුණ්‍යස්ථානයට ධනු රාශියට ඉතින් ඇත්තටම කියනවා නම් ඔබගේ යම් කිසි බය සැප බය සැක සංකා දුරු කරලා ඔබට සැපවත් ජීවිතයක් ගත කරන්නට යම් කිසි පාරක් හදලා දෙනවා කියලා කියන්න ඕනේ ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕන 23 වෙනිදා දවසේ චంద్ర යා ග්‍රහලෝ මෞතුමිය ඔබගේ හතරවැන්නාධිපති සඳු නමවන භාවයට පිවිසීමත් සමගම ඔබට චතුර්ග්‍රහ යෝගයක් එදෙනවා චතුර්ග්‍රහ යෝගයක් ඊ විශේෂයෙන්ම උපේන්ද්‍ර යෝගය ධර්ම කර්මාති උපති රාජ යෝගයේ යෙදෙන රවිබුද යෝගයත් සමග ඔබට යෙදෙන්නේ ධර්ම කර්මාධිපති රාජ යෝගේ නමුත් රවිබුද යෝගය ධනු රාශියේ ඊටම ප්‍රබලයි මේ ප්‍රබල ග්‍රහ යෝගය යෙදීමත් සමග ඔබගේ අඩපණ වෙලා තිබ්බ සියලුම ජයග්‍රහණ ඒ වගේම ඔබ පස්සට දාලා තිබ්බ වැඩ ඔබ අතහැරලා දාපු වැඩ ඇත්තටම කියනවා නම් හරියනවා ඒකාන්ත වශයෙන්ම ඔබට හරියනවා ඉතින් මේ හරියන තත්ත්වයත් එක්ක මේ තත්ත්වෙත් එක්ක ඔබගේ ජීවිතය තව තවත් වාසනාවන්ත වෙලා ඔබගේ ජීවිතයට යම් කිසි ආලෝකයක් සහන් එළියක් පැමිණෙනවා කියලා කියන්න ඕනේ මේක ඊටාම හොඳ තත්ත්වයක් මේ තත්ත්වය ඊටාම හොඳ තත්ත්වයක් මේකත් එක්ක ඔබගේ ජීවිතය ඊටාම හොඳ අරමුණක හොඳ තත්ත්වයක පිහිටනවා කියලා කියන්න ඕන විශේෂයෙන්ම ආදායම් තත්ත්ව වගේම මේ පෞල් ජීවිතයේ ඔබට මම අර පහුගිය කාලයේදී කිව්වා ඔබගේ පෞල් ජීවිතය තුළ ඔබගේ ප්‍රේම සම්බන්ධතා තුළ ඔබගේ මානසිකව ඔබ අතරමං වෙලා හිටියා කියලා මේ මානසික තත්ත්වය ඊටාම දුර්වල තත්ත්වයක තිබ්බ නිසා ඔබට බොහෝ සෙයින්ම කරදර බාධක සිද්ධ වුණා බාධක ඇති වුණා ඔබ යම් කිසි වෙලාවක ඔබට කාත් කවුරුත් නැ නේදයි කියලා ඔබ කල්පනා කරා නමුත් මෙම මාසයේ මේ 16 වෙනිදා ඒක තමයි මම කියන්නේ ටිකක් ඉවසන්න ජීවිතේ ගොඩක් තැනක ඔබගේ ජීවිතේ බබලනවා කියලා මේ හැම දෙයක් එක්කම ඔබට වාසනා ගුණය අනිවාර්යයෙන්ම පැමිණෙනවා විශේෂයෙන්ම කියන්න ඕන සිකුරු ග්‍රහයාගේ මහදශාවක් ඒ වගේම බුධ ග්‍රහයාගේ මහදශාවක් ඒ වගේම සඳුගේ මහදශාවක් ඔබට බලවත් තැනක ඉන්න සඳුගේ මහදශාව තියෙනවනේ විදේශ රටක ගිහිල්ලා ඔබගේ ජීවිතේ සැපවත් කරගන්නට පුළුවන් අනිවාර්යයෙන්ම විදේශ රටක පදිංචි වෙන්න පුළුවන් ඒ වගේම ඔබට ඔබගේ පෞල් ජීවිතය තුළ निराකරණය කරගන්න පුළුවන් අනිවාර්යයෙන්ම හොඳ දේවල් මම විදේශ රටක ගැන කතාවක් කිව්වා විදේශ රටක ගිහිල්ලා තමන්ගේ ස්ථිර පදිංචිය වෙනුවෙන් යුරෝපීය රටවල් වල පදිංචියට යන්න ඔබට හැකියාව ලැබෙනවා ඒ වගේම මම ආදරයෙන් මතක් කරනවා ශ්‍රී ලාංකික ආදරණීය ජනතාවට විශේෂයෙන්ම මැද පෙරදිග හොර හතුරුන්ට අහු වෙන්න එපා කියලා ඉතාලම මම ඒ රටවල් වල සංචාරය කරපු නිසා දන්නවා ඉතාලම උපායශීලීව ඒ රටවල් වලට ගෙන්නගෙන තමන්ගේ මිල මුදල් හුරන් කාලේ ඉවරලා ඉතාලම තමන්ගේ රටේ අහිංසක ජනතාව නේද කියලා හිතන්නේවත් නැතුව ඉතාලම දූෂිත ස්ත්‍රී පුරුෂ ස්ත්‍රියන් ස්ත්‍රී කට් අය ඒවා ස්ත්‍රීන් ඒ වගේම දූෂිත මේ පිරිමි තමයි ඇත්තටම ශ්‍රී ලාංකේය කියන්න ලැජ්ජයි ශ්‍රී ලාංකිකයි කියලා තමන්ගේ රටේ ඉපදිච්ච අහිංසක මිනිසුන්ව හිතප්පපුවන් නැතුව මංකොල්ල කාලා මහපාරට ඇදලා දානවා එහෙම වෙච්ච අය අනන්තව මන් ඇස් දෙකට දැක්කා විශේෂයෙන්ම පිට රටේ ඉන්න ඒවා එවැනි දූෂිත මතු සසරටවත් පවු කරගන්න ඒ වගේ දූෂිත
පිරිසට අහු වෙන්න එපා මේ කවුරුත් නෙවෙයි වෙන රටකින් නෙවෙයි තමන්ව අමාරුවේ දාන්නේ මේ ලංකාවේ ඉඳලා ඒ රටවල් වලට ගිය අයම තමයි තමන්ගේ මහා පරිමාණයේ මිල මුදල් මංකොල්ල කාලා ඒවා කරන්නේ මම පොඩි දෙයක් කර ගන්නවා මේ විදේශ ගමන් කිව්වම මේෂ ලග්නේ ඔබට ඔබ මේ රටේ පවතින වර්තමානයේ පවතින ආර්ථික අර්බුදයෙන් එතර වෙන්න තමයි රටවල් වලට යන්නේ. නමුත් කබලෙන් ලිපට වැටෙනවා වගේ සමහර වෙලාවට ඔබගේ ජන්ම පත්‍රය පරීක්ෂා කරගන්න කබලෙන් ලිපට වැටෙනවා වගේ හිටියට වැඩිය අමාරුවක වැටෙනවා ඒ රටවල් වලට ගිහිලා. විදේශයෙන්ම මම කියනවා ඕමානය, ඒ වගේම ඩුබායි දේශය, ඒ වගේම විශේෂයෙන්ම ඩුබායි දේශයේ ඉන්නවා ඉතාම නරක නරකාදිම මිනිස්සු జాතියක්. ඉතින් අහු වෙන්න නම් එපා. ගියොත් විනාසයි. රටවල් ඒ රටවල් වල රස්සා නැහැ. ඇත්තටම කියනවා නම් එහෙනම් පරිස්සම් වෙන්න. ඒ අනිත් මැද පෙරදිග රටවල් වලත් ඒ විදියයි. ඔය කොහේ හරි ශ්‍රී ලාංකික අපේ නම ගෑවිච්ච මිනිහෙක් අපිව අමාරුවේ දානවා. ඒ හින්දා බොහොම ප්‍රවේශමින් අපි කටයුතු කරන්න ඕනේ. ඒක ගැන මතක් කරගනවා. ඉතින් ඔබට මේ මේෂ ලග්නේ ඔබට චතුර් ග්‍රහ යෝගයක් සුපිරි චතුර් ග්‍රහ යෝගයක් යෙදෙනවා. ඒ නිසා මේ වාසනා ගුණේ පාවිච්චි කරලා ඔබට යුරෝප රටක විදේශ රටක ඔබට වැඩ කටයුතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ අධ්‍යාපනය ලැබනවා නම් විදේශ රටක සමග ඔබට ඒ සම්බන්ධව අලිදුම් කරන්න ඔබට රැකියාවට සමගාමීව අධ්‍යාපනයට සමගාමීව රැකියාව කරගෙන 54ක් හොයාගෙන ඔබගේ මතු අනාගතයේ සීන බලාපොරොත්තු සපත කරගන්න පුළුවන්. විශේෂයෙන්ම තරුණ දුවා දරුවන්ගේ පහුගිය කාලේ එක දිගට ප්‍රශ්න ආවා. දැන් මට කෝල් කරලා කියයි වසන්ත මහත්තයා මට තාමත් ඒ ප්‍රශ්න තියෙනවා නේද කියලා කියයි. ඉතින් මේ පොඩ පොඩ තමයි හැම දෙයකින්ම මේ ප්‍රශ්න වලින් අත මිදෙන්නේ. ඔබගේ ජීවිතේට මේ රවි මාරුවත් එක්ක දෙසැම්බර් 23 චතුර්ග්‍රහ යෝගයත් එක්ක ඔබගේ ජීවිතය බබලනවා කියලා කියන්න ඕනේ. ඒ නිසා ඔබ ජන්ම පත්‍රයේ පරීක්ෂා කරවා ගන්නට විශේෂයෙන්ම ඔබට බුද මහදශාවක් සිකුරු මහදශාවක් ගත වෙනවා නම් ඔබගේ ජීවිතය මේ වෙලාවේ ආලෝකමත් වෙනවා. හැබැයි කේන්ද්‍රය බලවත් වෙන්න ඕනේ. ඇත්තටම මේ වෙලාවේ සෙනසුරු මහදශාවක් ගත වෙනවා නම් ඔබට බොහෝම නරකයි. එහෙමනම් ඔබ ඒ කාලයේදී ඔබට සෞඛ්‍ය තත්ත්වයෙන් බොහොම පීඩා එන්න පුළුවන් වේලාවකදී බොහොම දරුණු විදියට පීඩාකාරී තත්ත්වයක් එන්න පුළුවන්. ඒ ගැන ඔබ කල්පනා කරන්න ඔබගේ ජීවිතයට මේ ප්‍රශ්න තියෙනවා ඉදිරියේදී. හැබැයි කේන්ද්‍රය බලවත් නම් ඇත්තටම කියනවා නම් ඒ ගැටලුවක් වෙන්නේ නැහැ. ඔබට මම කිව්වේ කේතුගේ අපලයක් රාහුගේ අපලයක් තියෙනවා නම් ඒ වගේම සෙනසුරු අපල තියෙනවා නම් විශේෂයෙන්ම ප්‍රවේසම් වෙන්න. ඔබට ජය වේවා. ඔබගේ ජීවිතයට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වෘෂභ ලග්නේ ඔබට ඇත්තටම කියනවා නම් නොවැම්බර් මාසය ඇත්තටම ඔබගේ ජීවිතයට යම්කිසි ආලෝකයක් ගෙන දුන්නා. ඒ වගේම විශේෂයෙන්ම දෙසැම්බර් මාසයේ මේ පොඩි කාලයකදී යම්කිසි විදියකින් ඔබගේ ප්‍රශ්න निराකරණය කරලා දුන්නා කියලා කියන්න පුළුවන්. ඇත්තටම දැන් තියෙනවා දැන් රවි ග්‍රහතුමා ඔබගේ කේන්ද්‍රයට හතරවැන්නාධිපති කියලා කියන්නේ ගෘහ ජීවිතය ගැන කියන ග්‍රහය. ගෘහ ජීවිතය විශේෂයෙන්ම ඔබගේ ජීවිතය පවතින තැන, ඔබගේ ආදරය පවතින තැන, ඔබගේ මනස පවතින තැන, ඔබගේ චිත්තසංතානයේ යටිසිත පවතින තැන, ඒ ස්ථානයේ ග්‍රහතුමා තමයි මෙන්න මේ රවි ග්‍රහතුමා, හතරවැන්න අධිපති ග්‍රහතුමා. මෙන්න මේ ග්‍රහතුමා දැන් ඔබගේ ජන්ම පත්‍රයට බලවත් වෙලා ඉන්නවද කියලා කේන්ද්‍රය අතට අරගෙන බලන්න ඕනේ. රවි ග්‍රහතුමා කුමන ස්ථානයේද කුමන දෘෂ්ටිත් එක්කද ඉන්නේ කියලා. හැබැයි මේක ඔබ මම මේ කියන දේ හරියට අහගන්න. මොකද ඊට පස්සේ WhatsApp එකට එහෙම පණිවිඩ දාන්න එපා. මට අතන හිටියොත් කොහොමද මෙතන හිටියොත් කොහොමද කියලා
කියන්න මම පොදුවේ තමයි කියන්නේ මේක හොඳට අහගන්න මොකද කාර්ය බහුල ජීවිතයක් ජ්‍යොතිෂ කටයුතු කරන මට ඇත්තටම කියනවා නම් ඔබගේ වෘත්තීය පැත්තේ වෘත්තීයමය පැත්තෙන් ජ්‍යොතිෂ කටයුතු කරලා දෙන්න පුළුවන් නැත්නම් මම සමහර ඉමෝජාලේ එහෙම මේ අයින් කරලා තියෙන්නේ ඇත්තටම කියනවා නම් කරදරයක් හින්දා ඒ නිසා ඔබගේ ජන්ම පත්‍රය පරීක්ෂා කරගන්න මෙන්න මේ විදියට රවි ග්‍රහතුමා කේන්ද්‍රයේ කොයි කොටුවේද ඉන්නේ ඒ එතකොට එතුමාත් එක්ක ඉන්න වෙන විශේෂම සංයෝග වෙනවා බුධ ග්‍රහය සිකුරු ග්‍රහය මේ ඊට අමතරව තව වෙන මොන ග්‍රහයන්ද සංයෝග වෙලා ඉන්නේ එහෙමනම් මම මේ කියන දේ අහගන්න රවි ග්‍රහතුමා ඔබගේ උපතේදී හොඳට සිටියොත් තමයි ඔබට යහපත් ගෘහ ජීවිතයක් ලැබෙන්නේ ඒ වගේම ඔබගේ මව නිදුක් නිරෝගීව চিරාත් කාලයක් වැජබෙන්නේ ඒ වගේම තමයි රවි ග්‍රහය බලවත් වුණොත් තමයි ඔබට ඔබට නිශ්චල චංචල දීපල හම්බු වෙන්නේ ඒ වගේම තමයි රවි ග්‍රහය ස්ථාවර රාශියක ඉන්නවනම් ඔබගේ ජීවිතේ තීන්දු తీරනවලදී ඔබ ඇත්තටම කෙලින් ඉන්නවා ඉතින් මම කියනවා දැන් මේ දෙසැම්බර් මාසේ 16 වෙනිදා උදේ 9ට 9:58ට සිදුවෙන මේ ග්‍රහමාරුව 9:58ට සිදුවෙන මේ ග්‍රහමාරුවත් එක්ක ඔබට ඇත්තටම කියනවා නම් ධනු රාශියට පිවිසෙන්නේ ඔබගේ ලග්න ස්ථානයෙන් 8 වන භාවයට මාරක ස්ථානයට මේ ග්‍රහතුමාගේ ඒ සම්ප්‍රාප්තිය සිද්ධ වෙනවා. එතකොට මේ තුල මේ වෙලාවේ ඔබට ඇත්තටම කියනවා නම් යම් කිසි බාධකයක් කරදරයක් එල්ල වෙන්න පුළුවන් විශේෂයෙන්ම ඔබ එහෙනම් කේන්දරේ හැම වෙලාවෙම අද තියෙන තත්ත්වෙ නෙවෙයි මණික හෙට තියෙන්නේ හෙට තියෙන තත්ත්වෙ නෙවෙයි අනිද්දට එහෙමනම් ඔබ යම් කිසි ප්‍රවේශම් සහගතව ඔබගේ ජීවිතේ ඉනිම දින 30කට ආරක්ෂා වෙන්න වෙනවා විශේෂයෙන්ම කියන්නේ අටවැන්නට පැමිණීම යම් කිසි විදියකින් ඔබගේ මානසික තත්ත්වයේ කායික තත්ත්වයේ යම් කිසි විදියකින් නැවත වාරයක් පළුදු කරන්න හේතු වෙන්න පුළුවන් විශේෂයෙන්ම පෞල් ජීවිතවල යම් අඬදබර ඇති කරන්න පුළුවන් ඒ වගේම තමයි ඔබගේ සිත ටිකක් දුකෙන් පිරෙන්න පුළුවන් ආයි දැන් මම කියනවා මෙහෙම අපල තියනවා නමුත් මම කියනවා ඊට වැඩිය පරිප්පු කාල ආපු කෙනෙක් තමයි ඔයා අපි ශක්තිමත්ව මේකට මූණ දෙමු ඇත්තටම කියනවා නම් 23 වෙනිදාත් ග්‍රහ පෙරලියක් චතුර්ග්‍රහ යෝගයක් යදෙනවා ඔන්න මැනික 23 ඉඳලා හරියටම දවස් 5කට පරිස්සමෙන් ඈ අනිවාර්යෙන්ම කට පරිස්සෙන් කටට මෙතනින් මොකද ඉබ්බෙත් දා ගන්නවා නම් හොඳයි කොහෙද බත් කන්න විතරක් කට අරින්න කතා කරන්න එපා කිසි කෙනෙක් එක්ක ආ පාඩුවේ සද්ද නොකර හිටියොත් ඇති ඒ වගේම තමයි මම කියනවා මේ වෙලාවේ ඔබ බොහොම කල්පනාවෙන් ඉන්නෝ වගේම ඔබව ගුණාට අන්දන්න සෙට් එකක් එයි පරිස්සමෙන් මේ වෙන්න තියෙනේ වගේ හැබැයි අහු වුණොත් එච්චරම තමයි ඈ අවුරුදු ගානකට නැගිටින්න බැරි වෙන්න ඔබ අමාරු වෙටෙන්න පුළුවන් ඒ නිසා දැම්ම පරිස්සම් වෙමු දැම්ම ආරක්ෂා වෙමු මොනවද විශේෂයෙන්ම ඔබගේ කේන්ද්‍රයේ උපත්තියට සෙනසුරු චන්ද්‍රයා හැම 7 8 12 පාප පීඩිතෝ ඉන්නවනම් ඔන්න ඔයා පරිස්සම් වෙන්න ඕනේ ඇත්තටම කියනවා නම් මිත්‍ර වී ලීලාවෙන් මිත්‍ර ලීලාවෙන් ඔබට ඔබගේ ඔබට ඇවිල්ලා කියන්න පුළුවන් එක එක විදියේ කතන්දර සුරංගනා කතන්දර කියන්න පුළුවන් සුරංගනා කතන්දර කියලා ඔබට දිව්‍ය ලෝකේ මවලා දීලා ඔබට මේ ඇත්තටම කියනවා නම් මේ ඔබව අමාරුවේ දාන්න පුළුවන් ඒ හින්දා දැම්ම ප්‍රවේශම් වෙන්න ඕන දැම්ම ආරක්ෂා වෙන්න ඕනේ ඔබගේ හදවත පිරිසුදුව තියාගෙන ඉදිරියට මුණ දෙමු මම එක්කන් යන්නම් ඒ ජීවිත ගමන මොකද මේ දින ගානකට මේ හරි නෑ ඇත්තටම විශේෂයෙන්ම මං මූලික වශයෙන් කිව්වොත් වෘෂභ ලග්නේ ඔබ මනසත් එක්ක ජීවත් වෙලා පරිස්සම් වෙන්න ඕන අන්න අර කියන දවස වෙනකල් දින 5ක් 23 වෙනිදා ඉඳලා දින 5ක් ඒ වගේම රවි අටවැන්නට යනනේ හිත කලබල වෙන දේවල් හිත කැඩෙන දේවල් විශේෂයෙන්ම කොච්චර කරත් හොඳක් නැහැ තමන් හදවතින්ම ආදරය කරපු අය තමන්ට නිකන් පිටුපානවා වගේ තියෙනවා ඒ වගේම ඉස්සර
ඉස්සර නිතර දෙවේලේ ඔබව හොයා බලපු සමහර අය මේ වෙලාවේ ඔබව ටිකක් අමතක කරලා දාලා ඉන සෙයියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා එතෙන්දී අපි පරිස්සම් වෙන්න ඕනේ. මම ආදරෙන් කියන්නේ ඔබගේ සල්ලි නැති වුණාට කමන්නෑ. කමන්නෑ. සල්ලි අපි හම්බ කරමු. සල්ලි නැති වුණාට කමන්නෑ. ඈ ඔයාගේ මොනවත් භෞතික ලෝකේ කිසිම දෙයක් ගැන හිතන්න එපා. ඔබගේ මෙතන තියෙන හිත හිත පොඩි කරගන්න නැතුව හිත රිද්ද ගන්න නැතුව ආදරෙන් කියන්නේ හිත රිද්ද ගන්න නැතුව හිත ගැන හිත ආරක්ෂා කරගෙන ඔබගේ මනස ආරක්ෂා කරන කරදර මතුවට විඳවන්න තියෙන දේවල් ගැන විඳවන්න වෙන දේවල් කරන්නේ නැතුව පරිස්සමෙන් කල්පනාවෙන් ඉන්න ඒ ඇති ඊට පස්සේ ඊතුරු දේවල් ටික අපි පස්සේ බලමු ඈ එහෙනම් ප්‍රවේශමෙන් ඉන්න කියලා මම කියනවා රවි ග්‍රහය ධනු රාශියට පැමිණීම ඔබට ටිකක් ගැටලු සහගත තත්ත්වයක් මොකද මාසේ මුලදී තත්ත්වය වෙනයි දැන් වෙනයි ඒක තමයි අප්ඩේට් වෙන්න ඕන කියන්නේ හැම වෙලාවෙම කේන්ද්‍රයේ තුලි එහින්දා අපි ඒ ගැන බලලා අපි ඒ ගැන හිතලා අපි වැඩ කරමු නේද ඒ විදිහට කරමු එහෙනම් ඔබට ජය වේවා ඔබ ආරක්ෂා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා තිරුවන් සරණයි මිතුන ලග්නය ඔබට කොහමද දැන් ඔබ ක්‍රමානුකූලව ඔබගේ ජීවිතේ ටික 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 ඔබ ප්‍රබලම අපලකින් අත මිදෙන්න ළඟයි ඉතින් ඉදිරියට තියෙන සුභ ආරංචි දැන් අපි කතා කරන්නේ මොකද්ද ඔබගේ කේන්ද්‍රයට පැමිණෙන රවිගේ මහද රවිගේ සම්ප්‍රාප්තිය රවි මහදශාවක් තියෙනවනම් ටිකක් සැරපරුස වෙනවා මේක තමයි මට කියවෙන්න ගියේ ඉතින් මිතුන ලග්නේ ඔබට රවිගේ තන කොමද්ද රවිට හිමි වෙන ස්ථානය ඔබගේ ජන්ම පත්‍රයට අනුව රවි නිවේදනය කරන්නේ ඇත්තටම කියනවනම් ඔබගේ ජන්ම පත්‍රයෙන් තුන්වන භාවය තෙවැන්න මේ තෙවැන්න තුල තමයි මේ ග්‍රහ සම්සිද්ධිය සිද්ධ වෙන්නේ තෙවන භාවය කියලා කියන්නේ වික්‍රමස්ථානය එතන අධිපති ග්‍රහතුමා තමයි රවි ග්‍රහතුමාගේ විදිය ක්‍රමය එයා උපතේදී ඔබට සිටපු ස්ථානය අනුව තමයි ඔබට අනිවාර්යෙන්ම ග්‍රහ බලය තීරණය වෙන්නේ ඉතින් ඔබට කියන්න ඕන විශේෂයෙන්ම ග්‍රහතුමා දැන් පැමිණෙන්නේ හත්වන භාවයට විශේෂයෙන්ම කෙලින් කටින් යන ගමනේදී වැටි වැටි ඇවිදිච්ච ගමනේදී ඔබට දැන් මෙන්න හත්වන භාවයට ග්‍රහයා පැමිණීමෙන් යම් කිසි විදියකින් ඔබ ස්ථාවරත්වයට පත් වෙනවා ස්ථාවරත්වයට පත් වෙනවා ඔබට යම් කිසි විදියකින් මේ වෙලාවේ ඔබගේ හිත හයිය වෙනවා ඇත්තටම කියනවා නම් දැන් තමයි ඔබට අයිඩියා එන්නේ එහෙනම් 2022 අන්තිම ග්‍රහ මාරුව මේ අන්තිමටම වෙන සූර්ය ග්‍රහ මාරුව සම්ප්‍රාප්තිය මේ වෙලාවේ ඔබට හොඳයි කියලා තමයි කියන්නේ ඔබ මනසින් ස්ථාවර වෙනවා ඔබ කයින් ස්ථාවර වෙනවා ඔබට ඇත්තටම කියනවා නම් මේ වෙලාව ඔබගේ ජීවිතේ යම්කිසි වැදගත් සංදිස්ථානයක් සනිටුහන් කරනවා කියලා මම කියනවා අනිවාර්යයෙන්ම ඒකට හේතුව තමයි මේ වෙලාවේ ඒ ධනු රාශිය හත්වන භාවයට පැමිණීම ඒ වගේම තමයි ග්‍රහ පිට පෙරලි පෙරලි රවි බුධ චంద్ర ශුක්‍ර රවි බුධ සඳු සිකුරු මේ කියන ග්‍රහයන් ඒ චතුර්ග්‍රහ යෝගය 23 වෙනිදා දවසේ ඔබට ඔබගේ හත්වන භාවයට පැමිණීමෙන් ඔබ මනාකොට සරසුණු වීර පුරුෂේ වීරත්වයට පත් වෙනවා ඔබ 2022 මුල ඉඳලම පරිප්පු කාලා ඔබගේ ජීවිතය ඇත්තරම කියනවනම් විනාශ වෙලා ඇත්තරම කියනවනම් ඔබට මේ වෙලාවේ තියෙන්නේ මිතුන ලග්නේ ඔබට මේ වෙලාවේ තියෙන්නේ ඔබගේ පණ ටික විතරයි හේන විතරයි ගැහුවේ නැත්තේ 2022 දී ඉතින් මේ අපි ටික ඔබව එන ගමනේදී ඔබට අවවාද අනුශාසනා දීලා මාසෙන් මාසෙ බණ කියන වගේ කටකඩනකල් මේවා කියලා
අපිට අපෙන් කේන්ද්‍ර බලන සියලුම දෙනාට අපි ඒ විදියට ආශිර්වාද කරලා හැම දෙයක්ම කියලා ඉතින් මේ හැම දෙයක් එක්කම දේවල් කරලා තමයි මේ ගමන අපි ඔබව අරන් ආවේ නමුත් දැන්ටත් මම ඒ වගේ තමයි කියන්නේ ඔබ ප්‍රවේසම් වෙන්න ඔබගේ හැබැයි ප්‍රවේසම් වෙන්න කියන්නේ තාම අර අෂ්ටමේ රාෂ්ට්‍ර කපලේ තියෙන නිසා ඉතින් මේ 23 වෙනිදා 7 වෙන භාවයට පැමිණීමෙන් ඔබ ඊටාම ශෝභමාන පින්වන්ත පුද්ගලයෙක් බවට පත් වෙනවා කියලා කියන්න ඕනේ ශෝභමාන පින්වන්ත ජීවිත තත්වයක් ඔබට ඇති වෙනවා ඔබ ඒ තුලින් ඔබ බොහෝ දේවල් කටයුතු සම්පාදනය කර ගන්නවා කියලා කියන්න ඕනේ ඒ වගේම තමයි මේ වෙලාව ඔබගේම වෙලාව මේ වෙලාව ඔබට වාසනාවන්ත වෙලාව මේ වෙලාව ඔබගේ ජයග්‍රාහී වෙලාව ඔබ පෞල් ජීවිතයේ ඇතුලේ තිබ්බ බොහෝ කාර්යයන් ප්‍රශ්න निराකරණය කරගෙන ඔබ දෙදෙනා හොඳ ගමනක් යනවා ඒ වගේම තමයි විවාහ මංගල යෝග උදා වෙනවා විශේෂයෙන්ම ඔබට ඇත්තටම කියනවා නම් මේ වෙලාව ජයෙන් ජය වෙනවා කියලා කියන්න පුළුවන් එහෙනම් බොහෝ සුබ පණිවිඩ අරගෙන අපි බලමු ඉදිරිය කොහොමද වෙන්නේ කියලා නමුත් මම ඔබට කියනවා ඔබගේ අපි දැන් මෙහෙම කිව්වට මිතුන ලග්නේ ඔබගේ ජන්ම පත්‍රයේ කොයි වගේද තියෙන්නේ කියලා දන්නේ නැහැ ඔබ එය පරීක්ෂා කරවා ගන්නට උවමනයි ඔබ විශේෂයෙන්ම ලොකු ග්‍රහ මාරුවකුත් මේ වෙලාවේ ඉදිරියේදී පවතිනට යනවා මම ඒ ගැන ඔබට තොරතුරු කියනවා ඊටාම කිට්ටුවෙන් ඉතින් ඒ නිසා මේ වෙලාවේ ඔබ බලා ගන්න ඕන ඔබගේ අනාගතය කොයි වගේද කියලා ඉතින් එහෙමනම් ඔබගේ පුද්ගලික ජන්ම පත්‍රයත් පරීක්ෂා කරගෙන ඉදිරිය අපි හරිගස්ස ගමු ජය වේවා කටක ලග්නය ඔබට කොහොමද මේ රවිගේ ග්‍රහ මාරුව විශේෂයෙන්ම කියන්න ඕන මේ වෙලාවේ ඇත්තටම කියනවා නම් තීර්ණාත්මක සංදි ස්ථානයක ඔබගේ ග්‍රහචාරයේ පවතින්නේ මොකද හත්වන භවයේ ශනි ඒ වගේම රාහු ග්‍රහතුමා කේන්ද්‍රයට දසවැන්නේ කේතු හතරවැන්නේ සිටියේදී තමයි රවි ග්‍රහතුමා පස්වන භවයේ මිදිලා වෘශ්චික රාශියේ මිදිලා ඔබගේ කේන්ද්‍රයේ හයවැන්නට පැමිණෙන්නේ ඉතින් ධනු රාශිය කියන්නේ ඔබගේ ලග්නයට හයවැන්න සතුරු රාශිය ඒ වගේම සතුරු ස්ථානේ රෝග ස්ථානේ නමුත් මේ රවි ග්‍රහයාගේ ග්‍රහ මාරුව ඔබට බාධාවක් වෙන්නේ නැහැ කරදරයක් වෙන්නේ නැහැ ඇත්තටම කියනවා නම් උපතේදී රවි ග්‍රහයා ඉන්න රාශියත් ඔබ පරීක්ෂා කරගත යුතුමයි විශේෂයෙන්ම කියන්න ඕන කටක ලග්නේ ඔබගේ රවි ග්‍රහයා නිවේදනය කරන්නේ ඔබගේ ධන ස්ථානේ එතකොට ඔබට ධනය තියෙනවද ධනය හම්බ කරන්න පුළුවන්ද ඒ වගේම ඒ ධනය රැක ගන්න පුළුවන්ද කියලා රවිගේ විදියෙන් හොයා ගන්න පුළුවන් රවි උප්පත්තියේදී ඉන්න ආකාරය අනුව ඉතින් මම කියනවා මේ වෙලාවේ ඔබට බොහෝ සෙයින්ම මේ ග්‍රහයාගේ ග්‍රහ බලය ඇත්තටම කියනවා නම් යම්කිසි විදියකින් තීර්ණාත්මකම ග්‍රහචාරයක් වෙනවා කියලා මම කියනවා ඔබට ඒ එක ඒකාන්තයි කියලා. ඒ වගේම තමයි මම විශේෂයෙන්ම මේ ග්‍රහ මාරුවත් එක්ක කියන ඔබගේ සතුරු කරදර දුර වෙලා යනවා කියලා. විශේෂයෙන්ම සතුරු කරදර ඒ වගේම ඔබට මහා පරිමාණයෙන් ඔබට පීඩාව දීපු අය ඒ වගේම ඔබට යම්කිසි විදියකින් ඔබට යම්කිසි විදියකින් ඔබගේ මානසිකව ඔබගේ මනස සංසුන් කරලා තිබිච්ච වෙලාවේ ඔබගේ මානසික නිදහස නැති කරපු අය විශේෂයෙන්ම ඔබට ගෘහ ජීවිතයේදී පවා ඔබ යම් යම් පීඩාකාරී තත්ත්වයක් වුණා නම් ඒකට මුල් වෙච්ච සියලුම දෙනාගේ බාධක කරදර දුර වෙලා යනවා විශේෂයෙන්ම කිව්වොත් සතුරු කරදර ඉවත් වෙනවා ඒක ඉතාම හොඳයි ඒ වගේම තමයි මේ 23 වෙනිදා චතුර්ග්‍රහ යෝගයක් යදෙනවා මම ඒකත් කියන්න නැතුවම බෑ 23 වෙනි සඳුදා සිකුරාදා දවසේ සඳු ග්‍රහයා ධනු රාශියට පැමිණීමත් සමගම චතුර්ග්‍රහ යෝගයක් යදෙනවා ඒ රවිචන්ද්‍ර බුධ ශුක්‍ර කියන
චතුර්ග්‍රහ යෝගේ මේ චතුර්ග්‍රහ යෝගයත් එක්ක ඔබගේ විදේශ ගමන් බලාපොරොත්තු ඒ ආකාරයෙන් මිස්ට වෙනවා විශේෂයෙන්ම යුරෝපාකරේ ඔබ යුරෝපීය රටක පදිච්චි වෙන්න ඔබ තීරණය කරලා තියෙනවා නම් ඒ වගේම ඔබ අධ්‍යාපනය වෙනුවෙන් ඒ රටවල් වලට යන්න ඉන්නවා නම් ඔබට අනිවාර්යයෙන්ම ඔබගේ ජීවිතය හරියනවා විදේශ රටවල් වල ඉන්න සියලුම දෙනාට තමන්ගේ සෑහෙන කාලයක් තිබ්බේ කාලයක් තිස්සේ තිබ්බ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වෙනවා කියලා කියන්න ඕන සෑහෙන කාලයක් තිස්සේ ඔබට යම් විදියකින් බාධාවත් තිබ්බ දේවල් ඔබට ඉෂ්ට සිද්ධ කරගන්න හැකියාව ලැබෙනවා කියලා කියන්න ඕන ඒක ඇත්තටම හොඳයි ඉතින් ඒ නිසා ඔබ කිසි දෙයකට කලබල වෙන්න එපා හදිස්සි වෙන්න එපා ඔබගේ ජීවිතේ මේක ඉතාම හොඳ තත්වයක් විදියට තමයි කියන්න තියෙන්නේ ඔබට මේ තුලින් ඔබගේ ජීවිතය ඉතාම ඉහළින් දියුණු කරගෙන වාසනාවන්ත හෙට දවසක් ඔබට අනිවාර්යයෙන්ම සාක්ෂාත් කරගැනීමේ හැකියාව ලැබෙනවා විදේශ ගමන් තීව්‍ර වෙනවා වගේම විදේශ මං කියෝ විදේශ රටවල් වල ඉන්න අයට ඉතාම හොඳයි කියලා සෑහෙන කාලයක් දුවා දරුවන්ගේ ප්‍රශ්න නිසා ඔබට බාධක කරදර එන්න ඇති නමුත් ඒ අයගේ කරදර පවා ඉවර වෙන කාලයක් විදියට කියන්න පුළුවන් මේ කාලේ ඒ අතරතුර ඔබට අත්හැරලා තිබ්බ වැඩකින් ඔබ නැවත පටන් අරගෙන දියුණු වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා සතුරු කරදර බාධක තමයි සෑහෙන කාලයක් ඔබට තිබුණේ එහෙම තිබුණා නම් යම් විදියකින් ඒවා දුර වෙලා යනවා කියලා කියන්න ඕනේ ඔබට ජීවිතේ වාසනාවන්ත ගමනක ආරම්භය මේ සනිටුහන් වෙනවා ඇත්තටම කියනවා ඔබගේ කේන්ද්‍රයට අනුව තමයි හරි කේන්ද්‍රය බලා ගන්න ඕන විශේෂයෙන්ම මේ වෙලාවේ ඔබට බ්‍රහස්පතිගේ මහදශාවක් වගේම රවිගේ මහදශාවක් බුධගේ මහදශාවක් එහෙම තියෙනවා නම් ඇත්තටම කියනවා නම් ඔබ ජීවිතේ ලොකු ගමනක් ආරම්භ කරන්න පුළුවන්. ඉතින් ඒක තියෙනවාද කියලා අපි විමසා බලමු ඔබගේ ජන්ම පත්‍රය පරීක්ෂා කරව ගන්නට 2023 වර්ෂයට ඔබගේ කේන්ද්‍රය තුලින් තව දේවල් මම ඉදිරියට කියන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒ කටයුතුත් එක්ක අපි ඒකාත්මික වෙමු. ඔබගේ ජීවිතයට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සිංහ ලග්නය සිංහ ලග්නය ගැන මොනවද අද මම කියන්න යන්නේ ඔයාලත් කල්පනා කරන ඇති වසන්ත මහත්තයා අද නම් මොනවා කියන්න හදනවද දන්නේ නැහැ කියලා සිංහ ලග්නේ ඔබගේ ලග්නාධිපති රවි ග්‍රහතුමාගේ උතුම් සම්ප්‍රාප්තිය තමයි මම කියන්නේ විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වෙලාවේ එතුමාගේ ග්‍රහ සම්ප්‍රාප්තිය සිද්ධ වෙන ස්ථානය සිංහ ලග්නේට සිංහ ලග්නේ ලග්නාධිපති රවි ග්‍රහතුමා ඔබට අපට විශ්වයට පියතුමා ඒ වගේම ග්‍රහලොවේ නායකයා ඒ කියන්නේ පාලකයා රවි ග්‍රහතුමා ඔබගේ ලග්නාධිපති බලවත් වුණොත් තමයි සිංහ ලග්නේ ඔබට මේ හොඳ දේවල් ලැබෙන්නේ ඉතින් දැන් මෙපමණ කාලයක් හතරවන භාවයේ දුර්වල වෙලා හිටියා දැන් මෙන්න තමන්ගේ ජන්ම පත්‍රයෙන් පස්වැන්නට තමන්ගේ ලග්නයෙන් පස්වන භාවයට තමයි මේ රවි ග්‍රහතුමා පැමිණෙන්නේ ඇත්තටම කියනවා නම් පහුගිය කාලේ හිත හොඳ කමට ඒ වගේම තමන්ගේ තියෙන පරිත්‍යාගශීලීත්වයට තමන්ගේ ඇත්තටම තියෙන මේ මනසේ තියෙන මේ දේවල් වලට තමන් බොහෝම විදියට අනින් අන් අයට උදව් උපකාර කරා. ඒ කියන්නේ තමන් පුද්ගලයා ගැන හරියට හිතන්නේ නැතුව තමන් අන් අයට ඒ තමන්ට හතුරුකම් කරන පුද්ගලයාට පවා උදව් උපකාර කරා. මේ උදව් උපකාර ඔබට දැන් ඇත්තටම පෙරලිලා තියෙන්නේ නරක විදියට කියලා තමයි කියන්න තියෙන්නේ. මේ උදව් උපකාර නිසා ඔබ හැම වෙලාවෙම දැන් පීඩාකාරී තත්ත්වයකට පත් වෙලා ඉන්නවා. මේ හින්දා තමන් අසරණ වෙලා ඉන්නවා. මෙන්න මේක තමයි ඇත්තටම කියනවා නම් තියෙන ලොකුම ගැටලුව. ඉතින් ඒ හින්දා තමන් කල්පනා කරන්න ඕනේ තමන්ට මොනවද මේ වෙන්නේ?
තමන්ට මොනවද මේ හැම වෙලාවෙම තමන්ට වෙන්න තියෙන්නේ කියන එක කල්පනා කරලා බලන්න ඕන මොකද මේ වෙලාවේ හැටියට ඔබට බොහෝම බරපතල විදියෙ ගැටලුකාරී තත්වයන් මුහුණ පාන්න සිද්ධ වෙලා තියෙනවා ඇත්ත වශයෙන්ම කියනවනේ මේවා ඔබට ඒ තරම් හොඳ දේවල් නෙවෙයි පහුගිය කාලේ ඔබට විශේෂයෙන්ම මානසික කායික භෞතික වශයෙන්ම ඔබට බොහොම ප්‍රශ්න වුණා දැන් එහෙනම් මම කියනවා සිංහ ලග්නේ ඔබට මේ වෙලාවේ වෙන හොඳ ග්‍රහචාරය තුලින් ඔබට ඇත්තටම කියනවා නම් ඔබට සිද්ධ වෙනවා ඔබට අනිවාර්යයෙන්ම ඔබට හොඳ තැනකට ඔබගේ මනස මෙහෙවා ගන්න. ඒ කියන්නේ කනගාටු වෙන්නේ නැතුව දුක් වෙන්නේ නැතුව ඔබට ඉන්න පුළුවන් මානසික තත්ත්වයක් ඔබට නිර්මාණය වෙනවා කියලා කියන්න ඕන. ඒක ඇත්තටම හොඳයිනේ. ඔබට ගොඩාක් දේවල් නැති වුණත් ඔබගේ මනසත් ඔබට නැති වුණානේ. ඔබගේ සැනසීම ඔබට නැති වුණානේ. පහුගිය ටිකේ හැම වෙලාවෙම මම කිව්වා සිංහ ලග්නේ ඔබගේ මේ වර්ෂයක් ගෙවිලා වර්ෂයක් ගෙවෙන වෙලාවෙත් අන්තිම වෙලාවෙදිත් ඔබට ගොඩාක් කරදර බාධා ආවා. ඉතින් මේ හැම දෙයක් එක්කම ඔබ ජීවිතේ දැන් කලමනාකරණය කරලා තියෙන්නේ. ඔබට ජීවිතේ දැන් හොඳ තැනක් ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් මේ රවිගේ ග්‍රහ මාරුව පස්වැන්නට පැමිණීම ඔබට බුද්ධිය දැන බුද්ධිය ඇති වෙන සිද්ධියක්. ඒ වෙලාවේදී ඔබගේ තැනට ඉන්නවා බුද සිකුරු කියන ග්‍රහයන්ුත් ඉන්නවා රවි ග්‍රහයාගේ සම්ප්‍රාප්ති සිද්ධ වෙන වෙලාවේ මේ 23 වෙනිදා ඔබගේ ජීවිතේ වාසනාවන්තම කඩේමක් පහු කරන දවසක් විදියට හඳුන්වන්නට පුළුවන් ඔබට මංගල කාරණා ඉෂ්ට වෙන දවසක් 23 වෙනිදා එතකොට මේ සමහර අය හිතයි අනේ වසන්ත මහත්තයා මට තාම බඳින්න එක්කෙනෙකුත් නැහැ මම ඔවා හිතලත් නැහැ මොකද්ද මේ මංගල කාරණයක් කියන්නේ ශුභ කාරණයක් ශුභ පණිවිඩයක් ඔබගේ ජීවිතයට ලැබෙනවා 23 වෙනිදා හරියටම 23 වෙනිදාට සිංහ ලග්නේ ඔබ යම්කිසි දෙයක් කරන්න ඔබට ඒක ඒ ආකාරයෙන්ම හරියනවා ඉෂ්ට සිද්ධ වෙනවා කියලා කියන්න ඕනේ මම කියනවා ඒක අනිවාර්යයෙන්ම ඔබට හරියනවා කියලා මම කියනවා ඒක ඔබට ව්‍යාදෙනවා කියලා ඇත්තටම කියනවා නම් මේ වෙලාවේ ඔබ ජයග්‍රාහී මානසික තත්ත්වයකින් ජයග්‍රාහී ලීලාවකින් ඔබ වැඩ කරන්න ඔබට ඒක හරියනවා දැන් 23 වෙනිදා ඉඳලා එක දිගට හොඳයි ඔබට එහෙනම් සිංහ ලග්නේ ඔබට මේ රවි මාරුවත් එක්ක ඒ වගේම මේ 23 වෙනිදා වෙන ඒ චන්ද්‍රයාගේ ග්‍රහ සම්ප්‍රාප්තියත් එක්ක චතුර්ග්‍රහ යෝගයත් එක්ක විදේශ රටක ඉන්න ඔබගේ ජීවිතේ පවා ඉතාම ඉහලින් බබලන්ට ඉහලින් ශක්තියෙන් බබලන්ට ඔබගේ සෑහෙන කාලයක් සැඟවිලා හිටපු ඔබව එක පාරට මතුවලා ඔබට ඔබගේ ප්‍රතිරූපය ගොඩනැගිලා බොහෝ ජනීචනයා ඔබට ගෞරව කරන විදියට ඔබගේ ජීවිතයට ඔබට රෙස්පෙක්ට් කරන විදියට ඔබට ඔබව ඒ අය ඉතාම ඔබගේ බයෝග්‍රැෆි එක ඔබගේ ජීව දත්තය ඉතාම ඉහලින් පිළිගන්න දවස වැඩි ඇතක නැහැ. එහෙමනම් ඔබගේ 2023ටම ඉතාම ආලෝකයක් වෙන මෙන්න මේ උතුම් ග්‍රහ මාරුව ඔබට ඉතාම ජයග්‍රාහී ලීලාවකින් පිළිගන්න ඕන. ඔබට සුභ වේවා ඔබගේ ජීවිතයට සුභ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. විදේශ රටවල ඉන්න ඔබ විශේෂයෙන්ම කේන්ද්‍රයේ පරීක්ෂා කරව ගන්න. ඒ වගේම සිංහ ලග්නේ ඔබ අලුත් වැඩ කටයුතු කරන්ට යන ඔබ ඔබගේ ජන්ම පත්‍රය පරීක්ෂා කරන සන්නද්ධ වෙලා ජීවිතේ ශක්තිය කියන එක හිතට අරගෙන ඔබ සිංහයා වගේ කෙනෙක් සිංහ සෙයියාවෙන් ඉන්න කෙනෙක් කවදාවත් තුට්ටු දෙකේ පහත් වැඩ කරපු නැති කෙනෙක් කොහේ හිටියත් එකෙම්ම නම්බුව කියන එක හදවතින්ම ආරක්ෂා කරගෙන තමන් ආත්මහභිමාණයෙන් සසරින් සසරට ගෙනාපු උතුම් පුරුදු පුහුණු කරලා උතුම් ලග්නයක උපන් ඔබ කවදත් අමරණීයයි ජයග්‍රහී ලීලාවෙන් හෙට දවස දකින්නේ එහෙනම් අපි බලමු ඔබගේ ජීවිතය කොයි වගේද කියලා ජය වේවා කන්‍යා ලග්නේ ඔබට කොහොමද ඈ කොහොමද කන්‍යා ලග්නෙට දැන් ඔබගේ ජීවිතයට කොහොමද මේ වෙලාව නේද අපි අහන්න හොඳ නැහැ සැපද කියලා ඇත්තටම
ඔබගේ ජීවිතයට ඇත්තටම සැපයි ඔබට ඔබගේ ජීවිතේ මෙන්න මේ වසරක් ගෙවි වසරක් අවසානයේදී ඔබට ලැබෙන ප්‍රතිලාභ අතිවිශිෂ්ටයි ඇත්තටම ඔබ ඊටාම භයානක තත්ත්වයේ හිටපු ඔබ ඊටාම අමාරු තත්ත්වයක හිටපු ඔබට දැන් මෙන්න මේ ග්‍රහ මාරු තුලින් ඔබගේ ජීවිතයට යහපත උදා වෙනවා කියලා කියන්ට ඕනි යහපත උදා වෙනවා මේ වෙලාවේ ඔබගේ ජීවිතයට වාසනාව උදා වෙනවා කියලා කියන්න පුළුවන් රවි ග්‍රහතුමා මෙපමණ කාලයක් ඔබගේ තුන්වැන්නේ හිටිය ප්‍රශ්නයක් නෑ ඔබ බොහොම අර ටිකෙන් ටික ග්‍රහ දෝෂ මැද ඔබගේ ජීවිතයේ ඔබ යම් සිවිදයකින් ටික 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 ඔබගේ ජීවිතයේ ගොඩනගාගෙන ආවා නේද ඉතින් දැන් මම කියනවා ඔබට මේ වෙලාවේ ඔබගේ ගමන නැවත වාරයක් තහවුරු උනාදෝ කියලා ඔබගේ සුභ ගමන ඔබගේ යහපත් බලාපොරොත්තු ඉෂ්ට දෙත වෙන කන්‍යා ලග්නේ ඔබට මේ වෙලාවේ රවි ග්‍රහතුමා පැමිණෙන්නේ හතරවැන්නට රවි ග්‍රහතුමා ගෝචරයෙන් සාමාන්‍යයෙන් හතරවැන්නට ආවම ඕනෑම ලග්නයකට පරාල ඇනේ ගැහුවා වගේ තමන්ගේ හිත ශක්තිමත් වෙනවා ඒ වගේම මනස බොහොම බල සම්පන්න වෙනවා ඒ වගේම ඔබට ශක්තිය ධෛර්යය ලැබෙනවා විශේෂයෙන්ම මේක ඊටාම හොඳ තත්ත්වයක් මේක ඊටාම හොඳ ආරම්භයක් මේක ඔබට ජීවිතයට හොඳ ගමනක් එහෙමනම් දැන් මොකද්ද වෙන්න යන්නේ ඔබට මේ වෙලාවේ ඔබගේ ගමන් මාර්ගයේ නිසි ලෙස සම්පාදනය වෙලා ඉදිරිය යහපත් වෙනවා කියලා තමයි කියන්න තියෙන්නේ ඇත්ත වශයෙන්ම කියනවනම් මේ වෙලාව ඔබට සුබයි ඔබගේ ජීවිතයට සුබයි කියලා මම කියනවා දැන් මේ වෙලාවදී මේ කටයුතු තුල මම මෙහෙම කියද්දී ඇත්තටම කියනවනම් තව කාරණාවක් තියෙනවා කියන්ට මොකද්ද ඒ කාරණාව විශේෂයෙන්ම කියන්ට ඕනේ ඔබට මේ රවි ග්‍රහය හතරවැන්නට ආපුවම මං කියවනේ ස්ථාවර වෙනවා කියලා හිත ඒ කියන්නේ චංචල මානසිකත්වේ නැති වෙලා යනවා ඔබට භෞතික ලෝකේ භෞතික සැප සම්පත් ලැබෙනවා ඒ වගේම ඔබ නිවැරදි තීන්දුව තීරණයක් ගන්නවා ඔබ වැනෙන තීන්දුව තීරණ ගත්තේ නැහැ කවදාවත් නමුත් යම් කිසි විදියකින් පහුගිය මාස ගණනකදී ඔබට ගන්න බැරි වෙලා හිටපු ස්ථාවර තීන්දුවක් ස්ථීර තීන්දුවක් ඔබ අනිවාර්යයෙන්ම ගන්නවා කියලා මම කියනවා ඒ තුලින් ඔබ බොහෝ දේවල් කරගන්නවා ඉටු කරගන්නවා කියලා මම අනිවාර්යයෙන්ම කියනවා මොකද්ද මේක ඔබ 2023 අභිමෝහයේ ඉන්න ඔබට මම මේ කියන්නේ මේ අවුරුද්දේ මේ දෙසැම්බර් මාසේ 23 වෙනිදා සිකුරාදා ඔබට චතුර්ග්‍රහ යෝගයක් යෙදෙනවා රවි බුධ චන්ද්‍ර ශුක්‍ර මේ රවි බුධ බුධ සිකුරු කියන ග්‍රහයන් හතරවැන්නේ සිටියේදී තමයි රවි ග්‍රහතුමා එතන පැමිණේ රවි බුධ සිකුරු හතර දෙනෙක් තුන් දෙනෙක් එතන ඉන්නවා බලවත් වෙලා මේ ඒ වගේම තමයි 23 වෙනිදාට සඳු ග්‍රහතුමා එනවා හතරවැන්නට චතුර්ග්‍රහ යෝගයක් එක්ක ඔබගේ විදේශ ගමන් බලාපොරොත්තු ඉෂ්ට වෙනවා අනිවාර්යයෙන්ම රවි බුධ චන්ද්‍ර ශුක්‍ර කියලා කියන්නේ ප්‍රබල විදේශ ගමනක් සිදු වෙන යෝගයක් ඔබ යුරෝප රටක පදිංචිය වෙනුවෙන් ඔබ දැනටමත් සිහින දකින්නවා නම් ඒ සම්බන්ධව කටයුතු ඉෂ්ටකරන්න ඔබට හරියනවා ඔබ අනිවාර්යයෙන්ම තැනකට එනවා ඔබ ඒකාන්තයෙන් ඔබට ඒ දේ කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම එහෙමනම් ඒ දේවල් ඔබ කළගත යුතුමයි ඔබට අනිවාර්යයෙන්ම පුළුවන් ඔබ ජයග්‍රහණය කරනවා ඒ නිසා ගෘහ ජීවිතය තුල ගොඩාක් ප්‍රශ්න කම්කටොළු නිවාරණය වෙන වෙලාව ඔබ කේන්ද්‍රයේ පරීක්ෂා කරලා බලන්න ඔබට බුදගේ මහදශාවක් සිකුරු මහදශාවක් එවාගෙම ගුරු මහදශාවක් ගත වෙනවා නම් ඇත්ත වශයෙන්ම ඔබ 2023ට පියමනින්නේ මේ අවුරුද්දේ වෙච්ච සියලුම උපද්‍රව හරණය කරලා පිරිසිදු වෙලා ඇත්තටම එහෙමනම් ඔබගේ ජීවිතයට මේ සුබ පණිවිඩ එක් කරන ගමන්
මේ වර්ෂයේ ගෙවෙන වෙලාවේ ඔබගේ ජීවිතයට සුබපත්මින් මම ඔබගේ පලාපලයේ අවසන් කරනවා රවි ග්‍රහතුමා හතරවැන්නට පැමිණීම ඉතාම සුබයි ඒ වගේම තමයි 23 වෙනිදා ඉඳලා ඉතාම සුබ ප්‍රතිඵල අනිවාර්යම සෑහෙන කාලයකට ඔබට බුද්ධි විඳින්න පුළුවන් ඔබගේ කේන්ද්‍රය පරීක්ෂා කරගන්න ජය වේවා තුලා ලග්නය ඔබට ඉතාම සුබදායක පණිවිඩයක් තමයි කියන්න තියෙන්නේ වෘශ්චික රාශියේ සතුරු වෙලා සිටපු රවි ග්‍රහතුමා යම් යුදි විදියකින් පොඩ්ඩක් ඔබගේ මම මේ පහුගිය කාලයේදී ඔබට කිව්වා රවි ග්‍රහතුමාගේ ග්‍රහ මාරුව එක්ක ඔබට ඉතාම සුවිශේෂී දේවල් තියෙනවා කියන්න මේ දේවල් තමයි ඇත්ත වශයෙන්ම කියනවා නම් ඔබ ප්‍රවේසම් විය යුතු කාරණා ඉතාම ඔබගේ ජීවිතයට ඔබ ඇත්තටම ඔබ ඔබ හරියාකාරව ඔබ කටයුතු කරන්න ඕනේ කියලා කිව්වා විශේෂයෙන් මම කිව්වා ඒකෙදි කට පරිස්සම් කරගන්න කියලා තුලා ලග්නේ ඔබට දැන් මේ රවි ග්‍රහතුමාගේ ග්‍රහ මාරුව පැමිණෙන්නේ ඔබගේ කේන්ද්‍රයේ වික්‍රම ස්ථානයට තුන්වැන්නට රවි ග්‍රහතුමා මේ ස්ථානයට පැමිණෙන විට 16 වෙනිදා මේ ස්ථානයට පැමිණෙන විට බුධ සිකුරු කියන ග්‍රහයන් තැන්පත් වෙලා ඉන්නවා. එහෙමනම් ඔබට මොලයක් පාවිච්චි කරලා බුද්ධිය පාවිච්චි කරලා ඔබට වර්තමානයේ ඔබ මූණ දෙන අර්බුදකාරී තත්වයන්ගෙන් මිදෙන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ ලග්නයත් හත්වැන්නත් අතර රාහු කේතු යන ග්‍රහයන්ගේ ඇති කරන්නා වූ ඒ පීඩාකාරී තත්ත්ව විශේෂයෙන්ම ඔබගේ මානසික තත්ත්වය බිඳ වැටීමට ඒ වගේම ඔබගේ කායික තත්ත්වය බිඳ වැටීම ඔබගේ විවාහ ජීවිතය තුළ දැවැන්ත අර්බුද ගොඩනැගීමට මේවා හේතු වෙලා තියෙනවා විශේෂයෙන්ම මේ හැම දෙයක්ම හේතු වෙලා තියෙනවා එහෙමනම් ඔබ මේ වෙලාවේ ඔබට ඇත්තටම කියනවා නම් ශක්තියක් ලැබෙනවා ඔබගේ ජීවිතය හරි මගට ගන්න බුද්ධිමේ බුද්ධිය පාවිච්චි කරලා මන් තව කාරණාවක් ඔබට කියනවා විශේෂයෙන්ම මේ වෙලාවේ ඔබට මේ සමගම මේ මාසයේ 23 වෙනිදා සිකුරාදා දවසේ සඳු ග්‍රහතුමාගේ ධනු රාශි ගමනත් එක්ක ඒ කියන්නේ චතුර්ග්‍රහ යෝගයක් කියදෙනවා මේ තුලින් ඔබට ඇත්තටම කියනවා නම් විදේශ ගමන් විදේශ රැකියාව වලට යන විදේශ ගමන් තීව්‍ර වෙන්න ඇත්තටම කියනවා නම් ඉතාම හොඳ තත්ත්වයක් මේක ඉතාම බල සම්පන්නයි ඔබට රැකියා දියුණුව ලැබෙනවා ඔබගේ හැකියාවට තැනක් ලැබෙනවා ඔබට හැකියාවට වේදිකාවක් ලැබෙනවා කියලා කියන වේදිකාවක් ගැන කියනකොට කලා ශාස්ත්‍රයේ ඉන්න සියලුම තුලා ලග්නේ අයට ඉතාම හොඳයි ඇත්තටම කියනවා නම් තමන්ගේ ජීවිතයට බොහොම ඒක ආශිර්වාදයක් වෙනවා කියලා කියන්න ඕනේ. ඉතින් මම කියනවා ඔබට මේ ඔබගේ ජීවිතයේ වාසනාවන්තම කාලයක ආරම්භය කියන එක මම කියනවා. ඒ නිසා ඔබට හැකියාව පවතින ඔබගේ ජීවිතයේ ගොඩනගා ගන්න ඔබට ජය වේවා. මේ 16 වෙනිදා රවි මාරුව ඔබගේ සියලුම ප්‍රශ්න වලට යම්කිසි විසඳුමක් ගෙන දෙන විදියට ඇත්තටම යෙදෙනවා කියලා කියන්න ඕන ජය වේවා. වෘශ්චික ලග්නය ඔබට විශේෂයෙන්ම කියන්න ඕන මේ ග්‍රහ මාරුව කොයි වගේද ඇත්තටම ගොඩක් අය බලන් ඉන වෘශ්චික ලග්නයේ අය ඇත්තටම මොනවද වෙන්න යන්නේ කියලා. ඇත්තටම ඔබ පහුගිය කාල වකවානුවේදීම ඔබටම තේරුණා ඇත්තටම අපි ඒ පලාපල කියපු වෙලාවේ අපි ඒක විශේෂයෙන්ම කියලා තියෙන මම ඔබට ඔබගේ ගොඩාක් දක්ෂ කෙනෙක් වෙන්න පුළුවන් ඔබ. ඔබ ගොඩක් හොඳ පාලකයෙක් වෙන්න පුළුවන්. ඔබ ගොඩක් හොඳ අවංක සිතින් වැඩ කරපු කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඔබගේ කර්මයම හරස් වුණා කියලා කියන්න ඕන පහුගිය කාලේ වෙච්ච ග්‍රහමාරු තියල්ලම වෘශ්චික ලග්නයේ ඔබට ඇත්තටම කියනවා නම් හරහට හිටියා. ඔබ කොච්චර හොඳට කරත් ඔබ කොච්චර හොඳ දේවල් කරත් ඔබ වුණාට හොඳටම කරේ ඇත්තටම කියනවා නම් ඔබට ඒ හැම දෙයකදීම බාධාව කරදරේ කියන එක ඔබ පසුපසින්ම ආවා. ඔබට විශේෂයෙන්ම කියන්න ඕන මේ සෙනසුරු ග්‍රහයාගේ ගෝචරයත් එක්ක විශේෂයෙන්ම ඔබ හැසිරුණ ආකාරය ඇත්තටම කියනවා නම් ඔබට යම්කිසි ගැටලු සහගත තත්ත්වයක් වුණා. ඉතින් මම කියනවා ඔබට මේ අවස්ථාවේදී ඔබගේ ජීවිතය
යම් කිසි තීර්ණාත්මක විදියට ඔබට ගොඩනගා ගන්න පුළුවන් නැවත වාරයක් අවස්ථාව දීලා තියෙනවා ඒක මං කියනවා මොකද දැන් රවි ග්‍රහතුමා ඔබගේ ජන්ම පත්‍රයට ඔබගේ ලග්නෙන් දෙවැන්නට තමයි ඇවිල්ලා තින්නේ එහෙමනම් දැන් ඔන්න කේන්ද්‍රයේ පොඩ්ඩක් පරීක්ෂා කරගන්න ඔබගේ උපතේදී රවි ග්‍රහතුමා කොයි ස්ථානයේද සිටින්නේ කියලා නේද ඔබගේ රවි ග්‍රහතුමා ඔබට කොයි ස්ථානයේද සිටින්නේ එහෙනම් එතනින් මොනවද ඔබට ගන්න පුළුවන් දේවල් කියලා ඔබ කල්පනා කරගන්න ඕන එහෙමනම් මම ඔබට දෙයක් කියනවා ඔබට රවි ග්‍රහතුමා පිහිට වෙන ආකාරයේ ලග්නයේ ඉඳලා ධන ස්ථානයට පැමිණීමෙන් ඔබ ධනවත් වෙනවා ඔබගේ නැවත වාරයක් ඔබට විනාශ වෙච්ච ගිය ඔබගේ ජීවිතය ගොඩනගෙන්න පටන් ගන්නවා මේ තුල ඔබට ඉතාම හොඳයි ඒ වගේම තමයි රවි ග්‍රහතුමා දෙවැන්නට පැමිණෙනකොට ඒ ස්ථානයේ ඉන්නවා බුධ සහ සිකුරු කියන ග්‍රහ සංයෝගය මේ බුධ සහ සිකුරු කියන ග්‍රහ සංයෝගයත් එක්ක ඔබට ලොකු ගමනක් තියෙනවා ඒක මං කියනවා අනිවාර්යයෙන්ම ලොකු ගමනක් තියෙනවා මේ හැම දෙයක් එක්කම ඔබට හොඳ තීර්ණාත්මක සංදිස්ථානයක බබලන්න පුළුවන් ඒකත් අනිවාර්යයි කියලා කියනවා මේ වෙලාව ඔබගේ ජීවිතේ වාසනාවන්ත වෙලාවක් කියලා මම කියනවා ඉතින් නැවත වාරයක් ඔබට බොහෝ දෙයින් බොහෝ දෙයින්ම දෙයක් කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා කියලා කියන්න පුළුවන් ඒ වගේම තමයි 23 වෙනිදා සිකුරාදා දවසේ මේ දෙසැම්බර් මාසේ චතුර්ග්‍රහ යෝගයක් යෙදෙනවා චන්ද්‍රයා ධනු රාශියට පැමිණීමත් සමග ඔබ බොහොම ශෝභමාන පුද්ගලයෙක් බවට පත් වෙනවා ඔබ දෙයක් කරන්න පුළුවන් හැකියාව ඔබව විශ්වාස කරනවා නැවත වාරයක් ඔබට නැවත වාරයක් විශ්වාස කරලා ඔබට සමාජයේ ඒ পদවි තානාන්තර නිලතල ලැබෙනවා සේම ඔබ ඔබගේ පෞල තුල ඔබට අහිමි වෙලා ගිය ස්ථානය නැවත වාරයක් ස්ථාවරත්වයක් ගොඩනැගෙනවා කොහොම කරත් ඔබ හොඳ මිනිහා අවංක මිනිහා කියන ඒ ලේබල් එක ගැලවුණා ඇත්තටම පහුගිය කාලේ නමුත් ඔබ හදවතින්ම පිරිසිදු කෙනෙක් ඔබ කාටවත් වංචාවක් කරපු කෙනෙක් නෙවෙයි මෙන්න මේ තුල ඔබගේ ඉරියව් ඔබගේ පෞර්ෂය ගොඩනැගීම හරහා ඔබ බොහෝ සෙයින්ම වාසනාවන්ත පුද්ගලයෙක් බවට පත් වෙනවා කියලා කියන්න ඕන එහෙමනම් ඔබගේ ජීවිතයේ මේ ගත කරන හොඳ කාලයක් විදියට කියන්න පුළුවන් මේ රවි මාරුව ඇත්තටම ඔබගේ ප්‍රශ්න රාශියක අවසානය දෝ කියලා කියන්න තියෙනවා ඔබට විවිධ ප්‍රශ්න තිබ්බා කායික මානසික සමාජීය සංස්කෘතික කියලා හැම ප්‍රශ්න ඔබට ගෙදර ගිය ඔබ ගෙදර ගියෝ තෝනසි මගේ හිටියෝ ගෙදර ගියෝ තඹුනසි මගේ හිටියෝ තෝනසි කියන තන ඔබ ඇත්තටම කැරකි කැරකි හිටියා නමුත් මේ හැම දෙයක්ම දැන් ඔබගෙන් ඉවත් වෙලා ගිහිල්ලා ඔබගේ ජීවිතයට ආලෝකයක් ඇවිල්ලා ඔබ දැන් බොහොම හොඳින් ඔබගේ ගමන ආරම්භ කරලා ඔබ හොඳ ගමනක් යන්න නැවත වාරයක් දේවල් කරන කෙනෙක්. එහෙනම් විශේෂයෙන්ම මේ වෙලාවේ ඔබගේ ශරීර ස්වභාවයේ පවා ශෝභමාන වෙලා ඔබ දැන් පුන් සඳසේ බබලන කෙනෙක්. එහෙමනම් ඔබට විවාහ කටයුතුත් හරියනවා. ඇත්තටම කියනවනේ ඒ වලට තිබ්බ බාධා දුර වෙලා යනවා. හැබැයි සෙනසුරු ග්‍රහයාගේ මහදශාවක් කේතු ග්‍රහයාගේ මහදශාවක් රාහු මහදශාවේ නරක අන්තර්දශා ඔබට ගත වෙනවා නම් විදේශ රටවල් වල ඔබට ඇත්තටම කියනවනේ මේ වෙලාවේ කරදර බාධා එන්න පුළුවන්. ඒ ගැන අපි කල්පනා කරලා බලලා ඉදිරියට අපි වැඩ කටයුතු කරමු. නේද? ඔබගේ කේන්ද්‍රේ පරීක්ෂා කරගෙන අපි ඉදිරි වැඩ කටයුතු කරමු. ජය වේවා. ධනු ලග්නය ඔබට රවිගේ ග්‍රහ මාරුව නිසා ඉතාම විශිෂ්ට ප්‍රතිඵල ලැබෙනවා. ඔබ ඉතාම බල සම්පන්න මේ වෙලාවේ ඔබ බොහෝම නිදහසක අභිමව ඉන්නේ ඔබ නිදහසක නිදහස භුක්ති විඳින්න ඉන්නේ ඔබගේ සියලුම කරදර බාධා දුරු වෙන වෙලාවක ඉන්නේ ග්‍රහලව අග්‍ර පුරෝහිත ග්‍රහතුමාගේ ලග්නය ගුරු ග්‍රහතුමාගේ දිවා බල රාශිය ධනු ලග්නය හැම වෙලාවෙම අන් අයගේ දුකසැපට පිහිට වෙන තමන් ඉතාම අල්පව යැපෙන ගමන් අන් අයගේ ජීවිතවලට
රසමසවුලු සපයන ඔබ විශේෂයෙන්ම ධනු ලග්නේ හිත හොඳ කමට හැම වෙලාවෙම බැනුම් අහන ඔබ හොඳ දේවල් කරලා අල්ප වශයෙන් ප්‍රශංසා ලබලා වැඩිපුරම නින්දාවට පත් වෙන ඔබ හැබැයි ඔබට එහෙම වුණාට උඩ එක්කෙනෙක් ඉන්නවා මං එදත් කිව්වා හැම වෙලාවෙම ධනු ලග්නේ ඔබ කරපු පහුගිය කාලේ මිනිස්සු වෙනුවෙන් කරපු ගොඩාක් හොඳ දේවල් ඔබ දන්නෙත් නැහැ මොකද ඔබගේ හිත තමයි දන්නේ නමුත් ඒව ඔබ දන්නෙත් නැති වුණාට උඩ ඉන්න ඒ අසාමාන්‍ය ඒ බලවේගය දන්නවා ඒ ඒ දිවිහාමුදුරෝ දන්නවා ඔබගේ ඉෂ්ට දේවතාවුන් වහන්සේ දන්නවා ඔබ බඩටවත් නොකා අන් අයගේ කුසපුරුප හැටි ඔබ ඔබගේ සිතට කවුරුත් ආවේ නැහැ ඔබ ඔබ තැවි දැවි ඉන්න මොහතක ඔබ ඔබව සනසන්ට ආවේ නැති වුණාට ඔබගේ ජීවිතයේ ආත්මයම කැප කරලා සමහර මිනිසුන්ගේ ජීවිත සුවපත් කරලා ඒ මිනිස්සු අද හොඳට ඉන්නකොට ඔබට ඔබව අයින් කරා ඔබව කොන් කරා නමුත් මේ වෙලාව ඔබට සනසෙන්න පුළුවන් ඔබට කලපින් ඔබට ඔබ කරා ඇවිල්ලා ඔබගේ ජීවිතයේ ආලෝකමත් වෙනවා කියලා තව ඉතාම සුවිශේෂී ග්‍රහ සම්ප්‍රාප්තියක් අනාගතයේදී සිද්ධ වෙනවා ඒ කියන්නේ මම විශේෂ කියනවා ලග්නේ රාෂ්ට්‍ර කපලේ ඉවර වෙන එක ඒ කියන්නේ මම ඔබට පූර්ණ විවරයක් විවරණයක් ඉදිරියේදී කරන්නම් ඔබ WhatsApp මාර්ගයෙන් මාව සම්බන්ධ වෙලා ඉන්න මම ඒ සම්බන්ධව ඔබට ඔබගේ කේන්දරේ පරීක්ෂා කරලා දෙන්න ඉතින් ඔබට ලග්නේට රවි ග්‍රහතුමා වැස්ථානේ ඉඳන් එනවා කියන්නේ වැස්ථානේට ආවා කියන්නේ දූෂිත මිනිස්සු ඔබව පාවිච්චි කරලා ඔබව අමාරුවේ දාපු මාස කීපයක අවසානයේ තමයි මේ මාසය. එහෙනම් 16 වෙනිදා රවි ග්‍රහතුමා ලග්නේට එනකොට ඔන්න මේ වෙලාවේ කේන්දරේ බලා ගන්න ඕනේ. හරි? හොඳ බබාලා වගේ ඈ හොඳ ළමයි වගේ කේන්දරේ පරීක්ෂා කරගන්න ලග්නේට එනකොට එතන ඉන්නවා ඔබගේ අනිත් සුභ ග්‍රහය බුධ ග්‍රහතුමා ඊළඟට ඉන්නවා සිකුරු ග්‍රහය මේ රවි බුධ සිකුරු යෝගය යෙදෙනවා ලග්නේ එතකොට රවි බුධ යෝගයේ පමනින්ම උපේන්ද්‍ර යෝගය වගේම ධර්ම කර්මාධිපති රාජ යෝගයේ උදා කරමින් ඉගෙන ගන්න දුවා දරුවන්ට ධනු ලග්නේ ජය පිට ජය ලැබෙන සුභ කාලයක ආරම්භය තමයි මේ කාලය එහෙනම් අනිවාර්යෙන්ම ධනු ලග්නේ ඔබට මොනවද නැත්තේ දැන් ඇඟේ හයියක් තියෙනවා හිතේ හයියක් තියෙනවා ඒ බුද්ධිය තියෙනවා ධර්ම කර්මාධිපති රාජයෝගෙන් බබලන ඒ උතුම් බහ ග්‍රහ ශක්තිය ඔබට තියෙනවා එහෙමනම් විශේෂයෙන්ම ඔබගේ ජීවිතය ඊටාම ඉහලින් බබලන වාසනාවන්ත කාලයක ආරම්භය තමයි මේ පැමිණෙන්නේ එහෙනම් ඔබගේ සියලු කටයුතු සාක්ෂාත් වෙන ඉගෙනීමේ කටයුතු විවාහ කටයුතු ඔබගේ සමාජයේ ඔබ බලාපොරොත්තු වෙන සියලුම දේවල් ඔබට හරි ගිහිල්ලා ඔබගේ ගමන සාර්ථක වෙනවා එහෙනම් ඔබගේ ජීවිතයට සුබ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඉදිරිය තව හොඳයි ඉස්සරහට එන ඒවා තවත් රසයි කියලා මම කියනවා මගෙත් එක්ක එකතු වෙලා ඉන්න ධනු ලග්නේ ඔබට බොහෝ සුබ පණිවිඩ ඉදිරියේදී ලැබෙනවා ජය වේවා මකර ලග්නේ ඔබට ඇත්තටම කියනවා නම් ඔබට කේන්දරේ පරීක්ෂා කරවා ගන්න ඕනේ මොකද ඔබට පහුගිය කාලයේදී සුබ ඵල ආවා සුබ පණිවිඩ ලැබුණා නමුත් මේ වෙලාවේ ඔබට නැවත වාරයක් ආපහු ටිකක් ග්‍රහ බලයේ එක විදියකට යම් කිසි විදියකින් ඔබට ටිකක් නැවතත් අභියෝගයක් එන විදිය තියෙනවා අපි ඉස්සරහට අපි ධනාත්මකව කල්පනා කර බලමු ඔබගේ ජීවිතයට සුබවාදී විදියට අපි ප්‍රවේශයක් ගමු බය වෙන්න එපා මම මේ කියන්නම් මොකද්ද වෙන්න යන්නේ කියලා රවි ග්‍රහතුමා දැන් රවිගේ ග්‍රහ සම්ප්‍රාප්තිය සිද්ධ වෙන්නේ ඔබගේ අයස්ථානෙන් වැස්ථානයට ඒ කියන්නේ ධනු රාශියට ලග්නයේ ඉඳන් මේෂ මකර ලග්නයේ ඉඳලා ඉදිරියට ගණිනකොට වෘශ්චික රාශිය කියන්නේ 11 වෙන ඒ වගේම 12 වෙන තමයි ධනු රාශිය බ්‍රහස්පතිට අයත් ධනු රාශිය දැන් මේ ධනු රාශියට රවි ග්‍රහතුමා පැමිණෙනවා කියන්නේ මකර ලග්න අයට යම් කිසි විදියකින් හිත
අලකලංචි වෙන වෙලාවක් ටිකක් කනගාටුවක් ඇති වෙන වෙලාවක් මකර ලග්නේට අට අධිපති රවි ග්‍රහතුමා කවුද අට අටවැන්නා අධිපති රවි ග්‍රහතුමා තමයි ඔබට මේ විදියට ඔබගේ ජීවිතයට මේ ග්‍රහයෝ ග්‍රහයෝගය අපල කරන්නේ එතකොට මේ අටවැන්නා අධිපති ග්‍රහතුමා වැස්ථානයට එනවා කියන්නේ ඔබට මානසික නිදහසනම් නැත්තට නැති කරන්න පුළුවන් ඒ වගේම ඔබ නීතිමය ප්‍රශ්න වලට අහු වෙන්න පුළුවන් ඔබ යම් කිසි විදියකින් කෙනෙකුට මුදල් දීලා ඔබ ඒ මුදල් දුන්න එක තුලින් ඔබ අසරණ වෙන්න පුළුවන් ඔබ ඔබ කන ඔබ කනගාටු වෙනවා ඒ තුලින් ඔබට යම් කිසි ගැටලුවක් ඇති වෙයි කියලා ඔබ ඒ ගැන පොඩ්ඩක් බලා ගන්න ඕන ඔබට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඒ ඒ දේවල් ඔබට තියෙනවා විශේෂයෙන්ම කියන්න ඕන ඔබට බොහෝ සෙයින්ම මානසික ආතතිය ඇති වෙන්න පුළුවන් ඒ වගේම තමයි මේ தත්ත්වය ටිකක් තවත් වැඩි දියුණු වෙලා ඔබට මේ 23 වෙනිදා ඉඳලා අනිවාර්යයෙන්ම මම කියනවා මම ඔබට ආදරෙන් ඉල්ලනවා ඔබ දින 7කට වගේ පරිස්සම් වෙන්න ඕන මොකද මේ ග්‍රහයන්ගේ මේ 23 වෙනිදා සඳු ග්‍රහතුමත් කඩාපනිනවා ධනු රාශියට සම්ප්‍රාප්තිය සිද්ධ වෙනවා කඩාපන්නවා කියලා කියන්න හොඳ නැහැ. ඉතින් මේ ආවන් පස්සේ ඔබට තව දුරටත් ඔබට පීඩාකාරී බව වැඩි වෙන්න පුළුවන්. ඔබ හදිසි අනතුරු වලින් පරිස්සම් වෙන්න ඕන. විශේෂයෙන්ම තරුණ දුවා දරුවන් වාහන වල යනවා නම් බොහොම පරිස්සම් වෙන්න ඕන. නිවාඩු කාලයේදී වැව් තටාක ගංගා පොකුණු ඇලදොල ආදී නෑමෙන් ප්‍රවේශම් වෙන්න ඕන. යන්න හොඳ නැහැ පළාත පත්තුවක මකර ලග්නේ දරුවන්ට මම ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම ගමනේදී බිමනේදී පරිස්සම ප්‍රවේශම ඇත්තටම කියනවා නම් තියෙන්න ඕන. ඒ වගේම තමයි මේ වෙලාවේ බොහොම මානසික නිදහස තමයි වටින්නේ. ඒ ඒක ඔබට මම කියනවා ඔබට මනස පීඩා කරන අයත් එක්ක ඔබ ගනුදෙනු තියාගන්න එපා. කාටවත් මුදල් ණයට දෙන්න යන්න එපා. ඔබ කාවවත් ඇපේට තියන්න යන්න එපා. කොටිම්ම කියනවා නම් කාවවත් ගැන හොඳක් කියන්නත් යන්න එපා. මොකද මකර ලග්නේට ඔය පහුගිය කාල වකවානුවේදී වෙච්ච කරදර අපි දන්නවනේ නේද? මම හැමදාම කියනවා ඕක. ඒ වගේම තමයි මේ ටික කාලෙත් බොහොම පරිස්සමෙන් කල්පනා කරලා බොහෝම කල්පනා කරලා මේ මනස නිදහස් කරගෙන නිරවුල් කරගෙන ඉදිරියට එන්ට කියලා මම කියනවා. මොකද එහෙම නැති වුණොත් ප්‍රශ්න රාශියක ආරම්භය එන්න පුළුවන්. ඒ නිසා මේ වෙලාව තුල ඔබ ප්‍රවේශම් වෙලා ඔබගේ කටයුතු කරගෙන යන්න කියලා මම කියනවා. ජය වේවා. කුම්භ ලග්නේ, කුම්භ ලග්නේ ඔබට කොහොමද රවිගේ ග්‍රහ මාරුව? කුම්භ ලග්නේ ගැන කතා කරනකොට රවි ග්‍රහතුමා තමයි කුම්භ ලග්නේ විවාහ ස්ථානයේ බාරව ඉන්නේ. එතකොට එතුමාගේ හැටියට එතුමා උපතේදී සිටිය හැටියට තමයි විවාහයේ ප්‍රමිතිය සිද්ධ වෙන්නේ. අපි එතුම හත්වැන්නාධිපති බලවත් ස්ථානයක ඉන්නවා නම් ඔබට හොඳ විවාහයක් තියෙනවා. හතාධිපති 11 ඉන්නවා නම් රවි ග්‍රහයා 11 ඉන්නවා නම් ඊටාම හොඳයි. රවි ග්‍රහයා ලග්නේ තුන්වැන්නේ, හතරවැන්නේ, පස්වැන්නේ එවගේම හත්වැන්නේ නමවැන්නේ දසවැන්නේ බලවත් නම් ඒ ආකාරයට ප්‍රතිඵල ලැබෙනවා. ඉතින් විශේෂයෙන්ම මම කියනවා මේක විවාහය සහ හවුල් ව්‍යාපාර වෙළඳ ව්‍යාපාර ගැන ඉතාම හොඳ ආරංචියක් කුම්භ ලග්නේ අයට. කුම්භ ලග්නේ ඔබ පහුගිය කාලයේ කාල වකවානුවේදී සෑහෙන මානසික පීඩාවක් ඔබට තිබුණා. ඔබගේ මනස දුක් වුණා. ඔබගේ විවිධ ශේත්‍රවල කඩාවැටීම් ඇත්තටම මනාකොට පිළිඹිමු වුණා, විද්‍යා ගම්ම්‍ය වුණා හැමෝටම. නමුත් මේ වෙලාව ඔබගේ ජයග්‍රාහී වෙලාව කියලා මම කියනවා. දෙසැම්බර් මාසය දෙසැම්බර් මාසේ 16 වෙනිදාට රවි ග්‍රහතුමා වෘශ්චික රාශියේ එච්චර එතුමාට හොඳ රාශියක් නෙවෙයි ඇත්තටම කියනවා නම්. නමුත් එතුමාගේ බලවත් රාශියක ධනු රාශියට 11 වෙනට රවි ග්‍රහයා 11 වෙනට එද්දි එතන බුධ සහ සිකුරු ග්‍රහයන් ඉන්නවා. කෝටියක් දෝෂ භංග කරමින් ධනු රාශියට පැමිණෙන රවි ග්‍රහතුමා නිසා කුම්භ ලග්නේ ඔබගේ ජීවිතය ඉතාම මැනවින් ආලෝකමත් වෙනවා කියලා මම කියනවා. ඔබට තව මොනවද අඩුපාඩු කියන එක තමයි මම කියන්නේ අනිවාර්යයෙන්ම.
ඔබට ඊටාම යහපත් තැනක ඔබගේ ජීවිතය ගමන ආරම්භ වෙන සුබ මුහුර්තයක් විදියට කියන්න ඕන මේ වෙලාව ඔබට ජයයි ඔබගේ විවාහයට ඒ වගේම ඔබට ඔබ භෞතික සැප සම්පත් බලාපොරොත්තු වෙනවනේ ඒවට යාන වාහන ඉඩකඩම් වගේම විදේශ රටවල් වල ඉන්න සියලුම දෙනාටත් ඊටාම හොඳයි හොඳ කල්යාණ මිත්‍ර ආශ්‍රය ලැබෙනවා තමන් සෑහෙන කාලෙකින් ඉඳන් බලාපොරොත්තු වෙච්ච සියලුම වැඩ කටයුතු ඉෂ්ට සිද්ධ කරගන්නට වාසනාව ලැබෙනවා කියලා කියන්න පුළුවන් ඒ වගේම තමයි ආයෝජනය කරන්න විශේෂම භූමි සම්පත් වලට යොදවන්න ඒ වගේම ඉතාම හොඳයි ඒ වගේම තමයි තවත් විශේෂිතම කාරණාවක් කියන්න ඕන මේ මාසේ ඒ කියන්නේ දෙසැම්බර් මාසේ 23 වෙනිදාට රවි බුද සිකුරු ඉන්න ග්‍රහයන්ට අමතරව සඳු ග්‍රහතුමා පැමිණීමෙන් චතුර්ග්‍රහ යෝගයක් වේදෙනවා 23 වෙනිදාට ඉතාම හොඳයි ඉතාම ජයයි විදේශ ගමන් ගමන් තීව්‍ර වෙනවා පිටරට අධ්‍යාපනය ලබාගෙන ඒ තුලින් ඉගෙන ගන්නට ඒ වගේම ඒ රටවල වල පුරවැසිභාවය ලබාගෙන ජීවිත ආලෝකමත් කරගන්නට අවස්ථාව ලැබෙනවා යුරෝප රටවල් වල විදේශ ගමන් තීව්‍ර වෙන ඉතාම ප්‍රබල ලග්නයක් විදියට මේ වෙලාවේ මම කියනවා කුම්භ ලග්නය ඉතාම හොඳයි මේ වෙලාවේ ජයග්‍රාහී ලීලාවෙන් ඉන්නේ ඔය පොඩ පොඩ ඩාම් වෙනවා ඩූම් වෙනවා ඒක එහෙමයි මොකද සෙනසුරු ග්‍රහතුමා 12 වෙනි ලග්නයේට සම්ප්‍රාප්තිය තියෙන වෙලාවක යම් කිසි ඔබගේ මනස කලබල වෙලා අනේ වසන්ත මහත්තයා මෙහෙම කිව්වට මං ඉන්නේ අද මෙහෙමනේ කියලා ඔබ මානසික වැටලා ඇති එහෙම හිතන්න එපා ඔබ මනසින් ශක්තිමත් වෙන්න ධෛර්ය සම්පන්නව ඉන්න ඔබගේ ජීවිතයට එළිය වැටෙනවා ඒකාන්තෙම චතුර්ග්‍රහ යෝගයකින් මේ තව සතියකින් 16 වෙනිදා කියන්නේ ඊළඟ සතියේ සිකුරාදා ඔබට අනිවාර්යයෙන්ම ඔබගේ ජීවිතයේ එළිය වැටෙනවා ඔබ අනිවාර්යයෙන්ම කේන්ද්‍රය බලන්න ඔබට බුධ සිකුරු ඒ වගේම බ්‍රහස්පති කියන ග්‍රහයන්ගේ මහදශාවක් ලැබෙනවා නම් ඔබගේ ජීවිතය ආයි බලන්න දෙයක් නැහැ ජයෙන් ජයයි කියලා කියන්න පුළුවන් ඔබගේ කේන්ද්‍රය පරීක්ෂා කරගන්න ඔබගේ ජීවිතයට සුබ වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා ජය වේවා මීන ලග්නය ඔබට කොහොමද මෙම ග්‍රහ මාරුව දැන් මේ වෙලාවේ මීන ලග්න තත්කාල ග්‍රහචාරය යම් කිසි විදියකින් බලවත් ස්ථානයක රඳා පවතිනවා මොකද මේ වෙලාවේ මීන ලග්න කරුවා කියලා කියන්නේ දැන් ඊටාම හොඳටම ඉන්න ලග්නයක් මේ වර්තමානයේ මොකද දැන් මේ අවුරුද්දේ මුල ඉඳලම හීන් සීරුවේ කාටවත් නොදැනි හාවගේ ඉබ්බගේ රේස් එකේදී ඉබ්බගේ ගමන තමයි මීන ලග්න කාර්යය ගියේ ඉතින් මගදී ජූලි මාසයේදී ඇත්තටම කියනවා නම් යම් කිසි කරදර බාධක රාශියකට මූණ දෙන්න සිද්ධ වුණා නමුත් වැටුනේ නැහැ වැටන්න බෑ මීන ලග්න කාර්යයෙන් වටන්න බෑ බංකොලොත් කරන්නත් බෑ අයියේ ඒ අයට තමන් කරපු හොඳ දේවල් දෙවියන්ගේ පින් පොතේ ලියවෙලා තියෙනවා වගේ තමන් කරපු හොඳ දේවල් තියෙනවා මීන ලග්නේ අය කාටවත් අහිතක් හිතන්නේ නැහැ මීන ලග්නේ අය කාටවත් නරකක් හිතන්නේ නැහැ මීන ලග්නේ අය කල්පනා කරන්නේ අන් අයගේ දේවල් මංකොල්ල කණ්ඩ තීරණය කරන්නේ නැහැ ඒ වගේ උතුම් ලග්නයක තමයි ඔබ උපදිලා ඉන්නේ මීන ලග්නයේ තත්කාල ග්‍රහචාරයේ ලග්නාධිපති වක්‍රගමන ඉවර කරලා නිවෘත වෙලා දැන් ඉදිරියට යනවා ඒ කියන්නේ හොඳයි මීන ලග්නයේ බ්‍රහස්පති ග්‍රහතුමා මේ වෙලාවේ අතිශයින්ම බල සම්පන්න වෙලා බලවත් වෙලා මේ වෙලාවේ සිටිනවා ඒ වගේම තමයි දැන් රවි ග්‍රහතුමා නමවැන්නේ ඉඳලා දසවැන්නට ඒ කියන්නේ ප්‍රකට ස්ථානයකට ඒ කියන්නේ දසවැන්න ගුරු ග්‍රහයා හිමි ධනු රාශියට පැමිණීම ඔබගේ ව්‍යාපාර වස්තුන් ඒ වගේම ඔබගේ දේවල් ඔබගේ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරන්න පුළුවන් තැනක අනිවාර්යයෙන්ම ඉන්නවා මේ වෙලාව ජය ලැබෙන මුහුත්තේක ජය ලැබෙන වෙලාවක ඔබගේ ජීවිතේ බබලනවා කියලා කියන්න පුළුවන් පහුගිය කාලේ වෙච්ච මානසික අසහනය මානසික පීඩනය කම්පණය මේ හැම දෙයක්ම ඔබට නැති වෙලා ඔබගේ ජීවිතයට සුබ වෙන්න අනිවාර්යයෙන්ම ලැබෙනවා ඒ අවස්ථාව ඒ වගේම තමයි මේ වෙලාව ඔබට ඔබගේ
ගමන නිවැරදි කර දිශානතියකට යන්න පුළුවන් අනිවාර්යම ගමනක්. ඒ වගේම තමයි ඔබට මේ දස දසවැන්නට මේ 23 වෙනිදා චන්ද්‍රයා පැමිණීමත් සමග චතුර්ග්‍රහ යෝගයක් යෙදෙනවා කියලා මම හැම ලග්නයකටමත් කිව්වා ඔබටත් කියන්න විදේශ රැකියා හිමිවෙන්ට තියෙන ඉඩ කඩ ඉතාම වැඩි. මේ තත්ත්වය නිසා යුරෝප රටක ඔබට පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් ලග්නයක් තමයි ඔබට තියෙන්නේ. ඒ හින්දා මේ වෙලාවේ හැම දෙයක්ම සාර්ථකව සිද්ධ වෙන හැම දෙයක්ම සාර්ථකව ඉෂ්ට කර ගන්න පුළුවන් හැම දෙයක්ම ධනාත්මක භාවයකින් කල්පනා කරලා ඔබගේ ජීවිතයට ළඟා කර ගන්න පුළුවන් කියලා මම කියනවා. එහෙනම් මේක ඔබගේ අවස්ථාව මේ ඔබගේ අවස්ථාව මගහැර ගන්න එපා. අනිවාර්යයෙන්ම ඔබට ඔබගේ ජීවිතයට බොහෝ සෙයින්ම බල සම්පන්න වෙන සුපිරි මුහුර්තයක සුබ මුහුර්තයක ඔබ ඉන්නේ මේ වෙලාවේ. ඔබ ඔබගේ ගොඩාක් ප්‍රශ්න කරදර බාධක මේ වෙලාවේ ඉවර වේගන යනවා කියලා කියන්න ඕන. හැබැයි ඔබගේ හිත හොඳකම මට මේ YouTube නාලිකාවේ මගේ කමෙන්ට් తీරේ මට ඇත්තටම ඔබගේ අදහස් උදාස් වැඩිපුර බලන්න වෙන්නේ නැහැ. මොකද මට ඇත්තටම තියෙන කාර්යබහුලත්වය තියෙනවා. සමහර අය කියනවා මට මන් අහම්බෙන් වගේ දැකලා තිනවා මීන ලග්නෙට නම් ඇත්ත හොඳක් නැහැ කියලා. ඒකට එක කාරණාවක් තියෙනවා. මීන ලග්නේ අය ගහක කොලයක් කඩන්නත් බයයි. ඒ වගේම අන් අයට ද්‍රෝහි වෙන්න බයයි. අන් අයගේ දේවල් බලහ තමන් දැන් කාට හරි ණයක් දුන්නොත් ඒ ණය ඉල්ලන්න අපි ලැජ්ජයි. ඒ කියන්නේ ඒ මීන ලග්නේ හැටි. මීන ලග්නේ කෙනෙක් ණයක් දුන්නම ඒ ණය ඉල්ලන්න ලැජ්ජයි. ඒ වගේ හිත හොඳ කම නිසා ගොඩාක් අකටයුතුකම් වලට තමන් පාත්‍ර වෙනවා. ඒ හින්දා තමන් ගොඩාක්ම දේවල් වලට නතු වෙනවා. ඒක ඇත්තටම කියනවා නම් බොහෝම ප්‍රශ්නයක්. ඉතින් ඒක ගැටලුවක්. ඒ නිසා ඒ ගැන කල්පනා කරලා බලන්න, ඒ ගැන හිතලා බලන්න ඔබට ගොඩාක් දේවල් තීරණාත්මක සාධකයක් වේවි ඔබගේ ජීවිතයේ ගොඩක් තැන්වලදී. ඉතින් එහෙමනම් ඔබ පරිස්සම් වෙලා වැඩ කරන්න, ඔබගේ ජීවිතය යම් තැනක හොඳින් තියාගන්න, කල්පනාව හොඳින් තියාගන්න, කපටි මිනිසුන්ට අහු වෙන්න එපා. ඔබගේ හිත හොඳකම නිසා ගොඩාක් වෙලාවට මිත්‍ර වේශයෙන් එන ගොඩාක් නරක මිනිසුන්ට අහු වෙලා ඒ තුලින් ඔබ ඇත්තටම කියනවා නම් අමාරු වෙටලා තියෙනවා. ඉතින් ඒ නිසා මම කියනවා ඔබ මේ වෙලාවේ මහා ජයග්‍රහණයක කොටස්කරුවෙක් වෙන්න යන්නේ. ඒක අනිවාර්යයෙන්ම ඔබට සිද්ධ වෙනවා. ඔබ මේ වෙලාවේ ප්‍රවේශමෙන් වැඩ කරන්නට ඔබ යම් කිසි විදිහකින් ජයග්‍රාහී ලීලාවක ඉන්නේ. ඒ ගැන පොඩ්ඩක් කල්පනා කරන්නට ඔබට සුබ වේවා. ඔබගේ ජීවිතයට සුබ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම ඔබගේ ජීවිතයට සුපත් වෙනා ජය වේවා.